යම් ආයාසයක් දරන්න ඕන, හෙන කාල සීමාවක් යනවා ඒකේ ප්‍රතිඵලය එන්න. මම අර හැමතිස්සෙම කියන්නේ ඩිසිප්ලින් හදාගන්න කියලා. ඔයා අද කරලා ඒකේ ප්‍රතිඵල අද හම්බෙනවා නම් විතර නම් ඔයා ඒ වැඩේ කරන්නේ. ඔයා මාර වීක්. හෙනම දුර්වල කෙනෙක් ඔයා. ඔයාට අර අනාගතයේ වෙනුවෙන් වැඩ කරන්න පුළුවන් දුර වැඩි වෙන තරමට. ඒ කියන්නේ සමහරුන්ට හෙට හම්බෙනවා නම් පුළුවන්. තව මාසෙකින් විතර නම් ප්‍රතිඵලය හම්බෙන්නේ. එතකොට නම් බෑ වගේ. සමහරුන්ට එහෙම නෙමෙයි. තව අවුරුදු 10කින් නම් එයාට ඒ ප්‍රතිඵලය හම්බෙන්නේ. ඒත් උට පුළුවන් තමන්ව ඩිසිප්ලින්, ඒ කියන්නේ තමන්ව කන්ට්‍රෝල් කරලා තියාගෙන ඒ ඩිසිප්ලින් එක ඇතුව ඒ වෙනුවෙන් වැඩ කරන්න පුළුවන්. මං හැමතිස්සෙම කියන්නේ ඩිසිප්ලින් කියන්නේ ඔයාගේ බාහිර පෙනුමවත් පිට එවුන්ට ඕන විදියට ඔයා ඉන්න එක නෙවෙයි ඩිසිප්ලින් නෑ. ඔයාට ඕන විදියට ඔයා තියාගන්න පුළුවන් එක ඩිසිප්ලින් කියන්නේ. ඔයාලට ගොඩක් අයට කියන්නේ අපිටත් සමහර ලාවට බෑනේ අපිව අපිට ඕන විදියට තියාගන්න. ඒක ඩිසිප්ලින් කියන්නේ අනුන්ට ඕන විදියට ඒක නෙවෙයි. ඔයාට ඕන විදියට ඔයා ඉන්න එක. ඔයාගේ හෙන කාලෙකින් එන ප්‍රතිලාභයක් වෙනුවෙන් ඔයා දැන් වැඩ කරන එක. ඒක අමාරුයි. හැබැයි ඒක තමයි මනුස්සයාව තීරණය කරන්නේ මොකාද කියලා. කොහෙද යන්නේ කියන එක තීරණය කරන්නේ. මම නිතරම කියන දෙයක් තමයි ඔය අවුරුදු 5 ඇතුලේ මෙතෙන් එන්න කිසිම අමුතු මැජික්වත් මගේ අසාමාන්‍ය දක්ෂතාවක් නෑ. එකම කාරණාව තමයි ලොකු ටාගට් එකක් වෙනුවෙන් හෙන කාලයක් මාර වැඩ ගොඩක් කරා. මම අනිවාර්යයෙන්ම පළවෙනි අවුරුදු 3 ඇතුලේ අවුරුදු 6 7ක වැඩ කරා ළමයි. සාමාන්‍ය මිනිස්සෙක් අවුරුදු 6ක් 7ක් මහන්සි වෙන තරමට මම මහන්සි වුණා. ඔය ඒ කාලේ පන්ති යනකොට උදේ 4ට විතර නැගිටලා ඔක්කොම ලෑස්ති කරගන්න ඒවා ලෑස්ති කරලා ඊට පස්සේ ටියුට් එහෙම ඔක්කොම ගෙදර අපිම ස්ටෙප්ලර් කරලා එහෙම කරගන්න. ස්ටෙප්ලර් කරලා තියෙන ඒ ටියුට් අනම් මනම් ටික එකතු කරගෙන ඊට පස්සේ එනවා. ඇවිල්ලා රොටරි එකට එනවා. උදේන් පටන් ගන්න එපා 6ට පන්තිය පටන් ගන්න ඕන 5 වෙනකොට 5 5 වෙද්දි රොටරි එකට එනවා. ඇවිල්ලා ඉතින් ඒකේ අනම් මනම් එකේ සවුන්ඩ් අනම් මනම් ඒ කාලේ ප්‍රොජෙක්ටර්ස් නෑ ඉතින් ප්‍රොජෙක්ටර්ස් ඕනේ. නමුත් මයික් එකකින් ඉගැන්නුවේ ඒ දේවල් ටික සේරම සෙට් කරගන්න ඕන. ධනංජය අයියා කියලා දැනටත් ඉන්නේ. එයා තමයි ඒ කාලේ ඉඳන්ම හිටපු කෙනා. එයාත් ඉන්නවා. එයාවත් මංම වාහනේ දාගෙන එහෙම ගිහිල්ලා අපි ඒ අයිටම් ටික අනම් මනම් ටික සෙට් කරන මොන හරි තාක්ෂණික ප්‍රශ්නයක් වුණොත් ඒත් අපිම තමයි විසඳගන්නේ. ටියුට් එක එහෙමත් මම්ම බෙදපු කාලා තියෙනවා. එහෙම තියෙනවා කතන්දරේ. මම ඔය පන්ති වල සාමාන්‍යයෙන් පන්තියක් අතු ගානේ කරන ඉතුරු සියලු දේවල් කරලා තියෙනවා. කාඩ් මාක් කරන එක ඉඳන් මම ඉන්ස්ට්‍රක්ටිං ඉන්න කාලවල එහෙම කරලා තියෙනවා. හරි. ඒක මම පන්තියක් ඇතුලේ පන්ති අතු ගාලා පිරිසුදු කරන එක ඇරුණාම ඉතුරු සියලු දේ පන්ති වල මම කරලා තියෙනවා. කාඩ් මාක් කරන එක මම කරලා තියෙනවා. ඒක ඒක එකපාරක් දෙපාරක් නෙවෙයි සෑහෙන්න කරලා තියෙනවා මේ පොඩිම කාලේ. කියන්නේ ඒ ලෙවල් ඉවර වෙලා රිසල්ට්ස් එන්නවත් කලින් කාලවල ඒව පවා අපි කරලා තියෙනවා. හරි. එහෙම තමයි ඉතින් ඒක හැදෙන්න ඒ සියලු දේවල් ඕන. ඔය අවුරුදු 5 දැන් මේ වෙද්දි අවුරුදු 4යි මාස ගාණක් මගේ ටියුෂන් එකට. මේ මාස ගාණ ඇතුලේ අපි අවුරුදු 10කට සාමාන්‍ය මිනිස්සෙක් අවුරුදු 10ක් කරන වැඩ ටියුෂන් එක වෙනුවෙන් විතරක් කරලා තියෙනවා. හරි. ටියුෂන් එක විතරක්. මම තව ඔය ඔක්කොමත් එක්ක මගේ ඩිග්‍රී එකක් යනවා මෙඩිසින් මම මෙඩිකල් ෆැකල්ටි එකේ. ඒ වැඩ ටික තාම යනවා. ඒතර ඒ සියල්ල මං කිසිම ප්‍රමාදයක් නැතුව මේ වෙනකම්ම ඇවිල්ලා තියෙනවා. ඒක ඉස්සරහටත් ඒක එහෙමම යනවා. ඒ කියන්නේ කිසිම අර සාමාන්‍යයෙන් බැච් එකක් විතර පහු වෙලා හෝ මේ මිස් කරගෙන එහෙම මොකුත් නැතුව යන්න ඕන ගානට ඒ විදිහටම ඇවිල්ලා තියෙනවා. ඕන කෙනෙකුට හොයලා බලන්න පුළුවන්. හරි. මේ ඕපන් කියන්නේ. එතකොට මේ එහෙම කරන එක වෙනම අමාරු. දැන් නම් අමාරු නෑ ඇත්තටම සාපේක්ෂව ඒ කාලේට සාපේක්ෂව. මොකද දැන් සෑහෙන්න වැඩ කරන්න අය ඉන්නවා. දැන් අර මම කියපු පළවෙනි රෙඩොක්ස් සෙමිනාර් එකේ හිටපු ළමයි ගානට වඩා අද මගේ යටතේ වැඩ කරන අය ඉන්නවා. යටතේ වැඩ කරනවා කියන්නේ මට පහළයි කියන එක නෙවෙයි අදහස් කරන්නේ. මාත් එක්ක වැඩ කරන අය ඉන්නවා. එදා පළවෙනි රෙඩොක්ස් සෙමිනාර් එකේ හිටපු ඔක්කොම 100 ගානට වඩා 100කට වඩා වැඩ කරනවා. හරි. අවුරුදු 5කට පස්සේ මේ සියලු වෙනස්කම් උනේ ඔය කාලය ඇතුලේ අපි වෙච්ච මහන්සියේ ප්‍රතිඵලත් එක්ක. ඒක මහා ඒ ලක් එක ඇති 105ක් 110ක් වාසනාවක් ඇති. නෑම කියන්න බෑ. හැබැයි ඊට වඩා 90ක් 95ක් මෙතන තියෙන්නේ හાર્ඩ් වර්කින්. හાર્ඩ් වර්කින් සහ හැබැයි ඒක ස්මාර්ට් වර්කින් තිබ්බා ගොඩක්. හાર્ඩ් කියන්නේ මේ කිසිම තේරුමක් නැති දේවල් වෙනුවෙන් දත් මිරිකාගෙන එහෙම නැටුවෙත් නෑ. හරියට ඇනලයිස් කරලා කළ යුතුයි කියලා හිතන දේ උපරිම මහන්සි වෙලා කරා. මාර මහන්සි වෙලා තියෙනවා. හරිද? මෙහෙම මීට වඩා ගොඩක් මහන්සි වෙච්ච කාලා තියෙනවා. දැන් ඇත්තටම ලේසි. දැන් උදේ ඇවිල්ලා ඒව ඔක්කොම හැදුවට පස්සේ මම සාමාන්‍යයෙන් 7:20 වෙදි මෙතෙන් ආවා නම් ඇති. අනිත් කට්ටිය ඇවිල්ලා ඒ වැඩ ටික ඔක්කොම ලෑස්ති කරලා තියෙනවා. ඒක එකපාර වෙන්නේ නෑ. ඔය සියල්ල මම කරපු කාලා තියෙනවා. ඔය හැම එකම මම කරපු කාලා තියෙනවා. මමම ටීචර් මමම ඇවිල්ලා එහෙම හදපු කාලා තියෙනවා. හරි. එහෙම තමයි ඉතින් ඒ සිස්ටම් එකේ යන විදිහක් තියෙනවා. ඒක අපිට කඩන්න බෑ. එකම දේ ඔයා මෙතෙන් එන්න අවුරුදු 10ක් කට්ට කන්න ඕන නම් ඔයාට ඕන නම් අවුරුදු 5න් ඒ අවුරුදු 10 කට්ට කාලා ඉවර කරන්න පුළුවන්. එතකොටදී එකම වැඩේ අවුරුදු 10ක් පුරාවට බෙදාගෙන කට්ට කරනවා නැත්නම් අවුරුදු 5න් අසීමිතව ඒක කාලා ඉවරයක් කරනවා. මම තෝරාගත්ත දෙවෙනි එක. මම අවුරුදු 5න් උපරිමය කරලා ඉවරයක් කරා. දැන් මේ වෙනකොට අපිට මේක ලේසි. දැන් අපිට ළමයි ගෙන්න ගන්න කියලා මහා විශේෂ ආයාසයක් ඕනේ නෑ. හරි. ඒක තමයි ඒකේ විදිහ. ඒක තමයි දෙයක් හැදෙන විදිහ. ඒක ටියුෂන්ද වෙන ඔයා කරන වෙන මොකක් හරි වෘත්තියක්ද වෙන බිස්නස් එකක්ද ඔයා ඉගෙන ගන්න එකද ඒක අදාළ නෑ. කෝක වුණත් හරියන්න. යම්කිසි කාල සීමාවක් යනවා. ඒ කාල සීමාව තුළ සමහරුන්ට හිතෙනවා මේක හරියන්නේ නෑ කියලා. බහුතරයට හිතෙනවා මේක හරියන්නේ නෑ කියලා. සමහර බහුතරයට හිතෙනවා මේක ඇති දැන් බෑ. මීට වඩා මට බෑ. ඒ වගේ එකක් හිතෙනවා. එතන සෑහෙන ප්‍රමාණයක් එතනින් හැලෙනවා. ඉතාම සුළු ප්‍රමාණයක් ඉතුරු වෙලා ඒක දිගට ඒ කට්ට අල්ලගෙන ඉන්නවා. අන්තිමේට මදේ කණ්ඩ ආවම මදේ කන එක ලේසි. කට්ට තමයි ගන්න අමාරු. හරි. මදේට ආවට පස්සේ ඒක හරි ලේසි රහයි ඔක්කොම එතන තියෙන්නේ. ඒක තමයි හැටි මේකේ. හරි. ඉතින් අර දැන් උඹලා ඉන්නේ උඹලට වැඩ කරන්න පුළුවන්ම කාලෙක. මමත් ඉන්නේ මට තව වැඩ කරන්න පුළුවන් ගොඩක් කල්. ඒ කියන්නේ මම විශ්වාස කරන්නේ නෑ මනුස්සයෙක් අවුරුදු 40 50 60 වෙලත් අසීමිතව මහන්සි වෙලා එහෙම ඉන්න ඕන කියලා. එයා කැමති නම් ඒක එයාගේ පර්සනල් චොයිස් එක. අවුලක් නෑ. හැබැයි එහෙම කඹරන්න ඕනේ නෑ. වෙන කරන්න දෙයක් නැතුවට මේ බහුතරයක් මිනිස්සු ජොබ් එක කරන්නේ. හරිද? ඕගොල්ලන්ගේ අම්මලා තාත්තලා වුණත් අපේ අම්මලා තාත්තලා වුණත් ඒ කාලේ. හරිද? එයාලා ජොබ් එක කරන්නේ බොහෝ විට වෙන කරන්න දෙයක් නෑ ජීවත් වෙන්න ඕන නිසා. මං කියන්නේ එහෙම රැහෙන්න ඕනේ නෑ මනුස්සයෙක්. මට මේක නැත්තම් මට ජීවත් වෙන්න විදිහක් නෑ. ඒ නිසා මං මේක කරන්න ඕන කියලා අවුරුදු 50ක 60ක මනුස්සයෙක් එහෙම රැහෙන්න ඕනේ නෑ. අවුරුදු 20ක 30ක 35ක කමක් නෑ මං කියන්නේ. අවුලක් නෑ. ඌ තාම පටන් ගත්තා විතරයි. ඌට තව වැඩ කරන්න තියෙනවා කාලේ. ඌට තව කට්ට කන කාලෙක ඌ ඉන්නේ. මං කියන්නේ අවුරුදු 30ක් 35ක් වෙනකම් මනුස්සයෙක් උපරිම මහන්සි වෙන්න ඕන. හැබැයි එයාට පුළුවන් වෙනවා අවුරුදු 35න් විතර පස්සේ එයාට ඕන නම් වැඩ කරන්න ඕන නැත්තම් වැඩ නොකර නිකන් ඉන්න. ඊට පස්සේ වැඩ කරනවද නැද්ද කියන එක එයාගේ පෞද්ගලික කැමැත්ත. ඒකට මොකුත් කියන්න බෑ. හැබැයි එයා කැමති නැත්තම් එයාට හිතෙනවා නම් අද මට වැඩ කරන්න බෑ වගේ කියලා එයාට ඉන්න පුළුවන් වෙන්න ඕන. ඒ කියන්නේ ඒක මේ අසීමිතව ඒකත් කරන්න බැරි. ලෝකෙ මේ අපිට ඕන විදිහට 100%ක් ඉන්න බෑ. නමුත් එහෙම ඉන්න පුළුවන් වෙන්න ඕන. ඔයාට මාසයක් නිවාඩුවක් ගන්න හිතෙනවා නම් මාසයක් නිවාඩුවක් ගන්න පුළුවන් වෙන්න ඕන. ඔයාලගේ අම්මලා තාත්තලාගෙන් කී දෙනාටද ඒක කරන්න පුළුවන්? මට ඇති මට මාසයක් විතර මම පොඩි නිවාඩුවක් දාලා කොහේ රට ගිහිල්ලා එනවා. කරන්න බෑ එහෙම සාමාන්‍යයෙන්. හරිම අමාරුයි. බොහොම කලාතුරකින් ඉන්නවා. ඉන්ජිනියර්ස්ලා ඉන්නවා ගොඩාක් හොඳ මට්ටමට හැදුනා නම්. ඩොක්ටර්ස්ලා ඉන්නවා කොහොමත් එයාලට සාමාන්‍යයෙන් එහෙම ඉන්නවා. ඒ කියන්නේ ගොඩක් උඩ ලෙවල් එකට හැදුනාට පස්සේ එයාලා සාමාන්‍යයෙන් පුරුද්දක් වශයෙන් ලෙක්චරර්ස් වලටත් එහෙම එකක් හම්බ වෙනවා. කැම්පස් එකේ ලෙක්චරර්ස් වලට අවුරුද්දකට මාසයක් හම්බ වෙනවා වැකේෂන් එකක් සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට. මං හරියට මේකේ නීති රීති දන්නේ නෑ. එහෙම එකක් තියෙනවා. මාසයකට විතර ඒ මිනිස්සු නෑ. හරිද? ඒ කියන්නේ රට ගිහිල්ලා සම්පූර්ණ එයාලට ඒක නිවාඩුවක් විතර දෙනවා. එහෙම තියෙනවා. ඒක ඒක ඒ කියන්නේ පඩියත් එක්ක එහෙමත් තියෙනවා. යම් ප්‍රමාණයකට පඩියත් එයාට ගෙවනවා. යම් ප්‍රමාණයක් මං හිතන්නේ කපා හැරීමක් වෙනවා. ඒ කියන්නේ හරියම අවබෝධයක් මට නෑ. නමුත් එහෙම අවස්ථාව ඒගොල්ලන්ට ගන්න පුළුවන්. ඩොක්ටර්ස්ලා ඉන්නවා එහෙම එකපාර මං මේ මාස ඒ කියන්නේ එයාලා කලින්ම තීරණය කළා දැන් හැම අවුරුද්දකම දෙසැම්බර් ඒගොල්ලෝ යනවා කොහේ හරි. ඔය හිම වැටෙන පැති වලට ගිහිල්ලා මාර ආතල් එකක් අරන් එනවා. හරිද? එහෙම ඉන්නවා. ඔයාට එහෙම ඕන නම් කරන්න පුළුවන් වෙන්න ඕන. එහෙම කරන්න ඔයා කැමති නැත්නම් ඔයා හිම වලට ආස නෑ ඒක වෙන එකක්. හරි. එහෙනම් යන්න නැතුව ඉන්න. ඒ කියන්නේ යන්න පුළුවන් ඒත් මම හිම වලට ආස නැති නිසා යන්නේ නෑ. හා කමක් නෑ. හැබැයි යන්න බැරුව බොරු හේතු කියන්න එපා. ඕවා ගියත් ඕවල හිමනේ අප්පා මට පීනසේ උදේට. ඔය මගුල් කියන්න එපා චාටර්. හරි. ඒ නිසා ඕගොල්ලෝ ඉන්නේ ඔයාලට වැඩ කරන්න පුළුවන් කාලෙක ඉන්නේ. හරිද? උඹලට තාම කිසිම දෙයක් නැති වෙලත් නෑ කිසිම දෙයක් හම්බෙලත් නෑ. අපි මේ මිනිස් පැයක වටිනාකම හදන්නේ. ඕගොල්ලෝ පැයක් වැඩ කරොත් ඍණ යන්නේ. ඒ කියන්නේ වියදමක්. ඕගොල්ලෝ වැඩ කරොත් පැයක් ඒකෙන් අතින් කයිට් වෙන්නේ. ඒ කියන්නේ වියදමක් නේ. දැන් සාමාන්‍යයෙන් මාසෙට රුපියල් 50000ක පඩියක් තියෙන සතියට දවස් 5ක් වැඩ කරන මිනිහෙක් හිතන්න. එයාට සෙනසුරාදාට දවස් දෙකම නිවාඩු සතිය දවස් 5ක් උදේ 8:05 වැඩ කෑමට පැයක් අයින් කරන්න පැය භාගයක් තේ වලට අයින් කරන්න පැය 7:00මාරක් එයා දවසකට වැඩ. ඒ වගේ දවස් 5ක් එයා වැඩ. පඩිය 50000යි කියලා හිතන්න. ඒක ඉතා හොඳ ගාණක් ඈ. ඒ වගේ ජොබ් එකකට ඉතා හොඳ ගාණක් ඒක 50000ක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් තියෙන ගාණක්. ඒ මිනිහෙක්ගේ පැයක වටිනාකම කීයක් කියලාද හිතන්න. එයා පැයක් වැඩ කරනකොට එයාට හම්බෙන වැලියු එක කීයක් කියලාද හිතන්න. රුපියල් 333.33 3යි 3ක් ඒ වගේ යන්නේ. 3යි 3යි ගොඩක් කරන අපි හිතමු රුපියල් 330ක් කියලා. ඉතුරු තුන කාට හරි දුන්නා කියලා හිතා ගන්න. හිඟන්නෙකුට දුන්නා. හරි. පැයකට තුන ගාන හිඟන්නන්ට දෙනවා. 330යි රුපියල් පැයක් වැඩ කරලා රුපියල් 330ක් උපය ගන්නවා. ඇතිද ඒක? ඔයාට සාධාරණද ඒක? ඒක තමයි සාමාන්‍ය ඇවරේජ් එක මම මේ කියන්නේ. ඊට අඩුයි ගොඩක් අය. පැයක් ඔයාගේ පැයක් රුපියල් 330ද වටින්නේ. මම හොයලා බලලා තියෙනවා මගේ පැයක් ඊට වඩා 200 ගාන 200 ගුණයකට වඩා වටිනවා. මං වැඩ කරන පැයක වටිනාකම ඊට වඩා ගොඩාක් ලොකුයි. මම කියන්නේ ටියුෂන්ම විතරක් නෙවෙයි. තව තව මම හදාගත්ත වෙනත් ආදායම් මාර්ග තියෙන ඔක්කොමත් එක්ක ගත්තම මේ මගේ පැයක් ගොඩක් ලොකුයි. හරි. එතකොට ගොඩක් ලොකුයි කියන්නේ වටිනාකම අතින් වැඩි. ඒ ඔය අර වගේ අර සාමාන්‍ය ගානක 200 ගුණයක්. ඒ කියන්නේ සාමාන්‍ය මිනිස්සු 200ක් වැඩ කරන එක මං එක් කෙනෙක් වැඩ කරන එක හා සමාන. ඒක තමයි මිනිස් පැයක වටිනාකම කියලා කියන්නේ. ඔය ඕන කෙනෙකුට ඒ ගානට යන්න පුළුවන්. හරිද? ඒක තමයි අපි හදන වැලියු එක. ඒක මගේ දෙයක් නෙමෙයි අපි උපය ගන්න දෙයක්. ඒක මටද ඔයාටද තව කාටද කියලා පුළුවන්ද බැරිද එහෙම එකක් නෑ. ඕන එකෙකුට හරිහමං ටාගට් එකක් එක්ක වැඩ කරනවා නම් ඒකට යන්න පුළුවන්. ඒක ඔයාගේ වැඩේ.. ඒ විදිහට හදාගන්න. ඒකට දැන් විය යුතු දේ තමයි ඔයා ඒ ඒ කියන ටාගට් එක හරි එක හදාගෙන ඒ වෙනුවෙන් අද කළ යුතු සියලු දේවල් ටික කරන්න. මම මේ වෙනකන් හැමදටම ඒ අදාළ කාල සීමාව තුළ මට පැවරිලා තියෙන වැඩේ මම හරියටම කරපු එකෙක්. ඒ ලෙවල් කරන කාලේ මට පැවරිලා තිබ්බ වගකීම තමයි ඒ ලෙවල් උපරිම රිසල්ට් එකකින් යන එක. මම ඒක කොළඹ දිස්ත්‍රික්ක දෙක ලංකාවේ 4 වගේ රෑන්ක් එකකින් ඉවරයක් කරා. ඊට පස්සේ මට පැවරිච්ච දේ තමයි මම පටන් ගත්තා මේ මගේ වැඩක් විදිහට ටියුෂන් එක. මට තිබුණ වැඩේ ඒකේ මට කරන්න පුළුවන් උපරිම ලෙවල් එකට ඒක අරන් යන එක. ඒකට සෑහෙන මහන්සියක් කළා. ඒක අපි හදලා තියෙනවා ඒ ගානට. ඒක මට නෙවෙයි උඹලා ඕන එකෙකුට හරි ෆික්ස් ටාගට් එකක් තියෙනවා නම් කරන්න පුළුවන් දෙයක්. මම මාරයි කියන එක නෙවෙයි මේකෙන් ගන්න ඕන පණිවිඩේ. ඔයාලටත් මේක කරන්න පුළුවන් කියන එක. ඕගොල්ලෝ සාමාන්‍යයෙන් දැකලා තියෙන සාර්ථක චරිත කියන ඒවා හරි අමුතුයි වගේ එකක් නේ ඔයාලා උන් වෙන එකක්. අපිට එතෙන් යන්න බෑ. මං කියන්නේ මම සාර්ථකයි කියන එක නෙවෙයි. අපිට වඩා පට්ට සාර්ථක මිනිස්සු මේ රටේ ඉන්නවා. හැබැයි අපි යම් දෙයක් කරලා තියෙනවා. ඒතර ඔය මේ අපේ ඔළුවේ තියෙන්නේ සාර්ථක මිනිස්සු කියන අමුතු ජාතියක්. එහෙම මගුලක් නෑ. ඔය ඕගොල්ලොම තමයි එහෙම වෙන්නේ. ඔයා තමයි ඒක වෙනවද නැද්ද කියන එක තීරණය කරන්නේ සහ ඒක දිගට අල්ලන් ඉන්නවද නැද්ද කියන එක තීරණය කරන්නේ. ඒක තමයි අමාරු වැඩේ. එහෙන් තේරුම් අරන් ඒක.